මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලගේ ස්ලෝ වෙලා තියෙන PC එක කොහොමද ස්පීඩ් කරගන්න කියලා. ඉතින් මේකට මම ට්‍රික්ස් කීපයක් පාවිච්චි කරනවා. මේ වීඩියෝ එකේදී ඔයාලට මම පොඩි ටිප් එකක් දෙනවා. සාමාන්‍යයෙන් වෙනත් අය නොකියන දෙයක්. PC එක ස්ලෝ වෙන්න හේතු කීපයක් තියෙනවා. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් Photoshop, එතකොට Premiere Pro හරි software ගොඩක් අපි පාවිච්චි කරනවා. ඉතින් ඒ පාවිච්චි කරන softwares වල ඉතින් මේ temporary files වගේ දේවල් ගොඩාක් store වුණාන් පස්සේ කාලයත් එක්ක PC එක slow වෙන්න ගොඩක්ම බලපානවා. ඉතින් අපි ඒවා තමයි මුලින්ම delete කරගන්න ඕන. ඉතින් ඒකට අපි මුලින්ම කරන්න ඕන මෙන්න මේ start menu එකට ගිහිල්ලා මේකේ search bar එකේ run කියලා run කියලා මෙහෙම type කරගෙන open කරගන්න ඕන. temp කියලා temp කියලා type කරගෙන මෙන්න මේ විදිහට ඊට පස්සේ මොකක් හරි notification එකක් ඇවිල්ලා yes කරන්න දුන්නොත් දෙන්න ඕන එක. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් temporary files ටික දැනට අපේ Windows එකේ තියෙන. ඉතින් ඔන්න ඔය ටික අපි මෙන්න මේ විදිහට select කරලා delete කරගන්න ඕන මුලින්ම. මෙතන ගොඩාක් temporary files තියෙනවා. ඉතින් ඒවා delete කරනකොට සමහර ඒවා delete කරන්න බැරි වෙනවා. ඒකට අපි කරන්න ඕනේ ඒවා skip කරලා අනිත් ටික delete කරන එක. ඊට පස්සේ තවත් temporary files ගොඩක් තියෙනවා. ඉතින් ඒකට අපි කරන්න ඕන ආයෙත් run කියලාට මෙතන type කරගෙන මේ දෙපැත්තට 100% mark එක add කරගන්න ඕන මෙන්න මේ විදිහට. එතකොට අපිට මේකටත් වඩා temporary files මෙන්න මේ විදිහට ගොඩාක් හම්බ වෙනවා. ඉතින් මේ ටිකත් අපි කරන්න ඕන control එකයි ඒකයි මම ගන්නවා. එතකොට මුළු ඔක්කොම select වෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට delete දෙන්න ඕන. මෙතනදි විතර මම කලින් කිව්වා වගේම තමයි delete දෙනකොට සමහර ඒවා delete කරන්න බෑ කියලා එනවා. එතකොට අපි කරන්න ඕන ටික් එක දාගෙන හැම එකක්ම select කරලා දීලා ඒවා ටික skip කරලා දාන්න. මොකද සමහරක් ඕනෙවත් තියෙන්න පුළුවන්. ඉතින් ඒවා delete වෙන්නේ නැති වෙන්න තමයි මේ විදිහ කරන්නේ. කරන්න ඕන තවත් දෙයක් තමයි මෙන්න මේ වගේ folders වල desktop එකේ මේ විදිහට දාගෙන තියෙනවා නම් ඒවට ගොඩාක් දේවල් film හරි මොනවා හරි data videos මොනවා හරි store කරලා තියෙනවා නම් ඒවා වෙලා PC එකේ අනික් partition ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ වගේ අපේ අනික් partitions තියෙනවා. ඒ වගේ partition එකකට ගිහලා new folder එකක් හදලා ඒකට store කරගන්න එක තමයි කරගන්න. ඊට පස්සේ තව කාරණා කීපයක් අපිට කරන්න තියෙනවා. hard disk එකක් වෙලා පාවිච්චි කරනවා නම් ඒක විශේෂයෙන්ම කරන්න ඕන. ඊළඟ බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ. ඉතින් ඒකට අපි කරන්න ඕන මෙන්න මේ විදිහට C එක තියෙන drive එකේ right click කරලා properties කියන එක ගන්න ඕන. properties කියන එක ගත්තාන් පස්සේ අපිට මෙන්න මේ වගේ new window එකක් වගේ එනවා. ඉතින් මේ window එකේදී අපි කරන්න ඕන මෙන්න මේ disk cleanup කියන process එක තමයි කරගන්න ඕන. මෙතනදී ඔයාලට මෙන්න මේ විදිහට select කරන්න එනවා, tick දා ගන්න එනවා. ගොඩාක් වැඩියෙන් තියෙනවත් තියෙනවා. ඊළඟට GB ගණනක් තියෙනවා. ඒත් එක්ක මෙතන වලට පේනවා recycle bin කියලාත් තියෙනවා. ඉතින් ඔන්න ඕකේ temporary files දැන් මම delete කරා එකකින් දන්නේ නැහැ ඒවා. එතකොට recycle bin එකේ තියෙන ඒවා. එතකොට මෙන්න මේ delivery optimization files ඒ වගේ ගොඩාක් බලා ගන්න පුළුවන්. ඔන්න ඔතනින් අපිට ඔය set එක select කරලා මෙන්න මේව okay දුන්නාම මෙන්න මේ විදිහට delete වෙලා යනවා. එතකොටත් අපිට PC එකේ යම් ඉඩක් ගන්න පුළුවන් අනවශ්‍ය දේවල් අයින් කරලා. මම තව ටිප් එකක් දෙන්නම්. ඔයාලා Windows update වෙනවා. Windows update වුණාන් පස්සේ අපේ පරණ Windows එක මේ Windows folder කියන්නේ අපේ local disk C නම් C එකේ අපි මොකක් කරලා Windows එක install කරලා තින්නේ. ඒකේ මෙන්න මේ විදිහට නැතුව all Windows කියලා මෙන්න මේ හරියින් ඇවිල්ලා තියෙන පුළුවන් ඔයාලගේ අප්ඩේට් එකක් කියම ගිහලා තියෙනවා ලොකු අප්ඩේට් එකක්. ඉතින් එතකොට අපි කරගන්න ඕන එතන disk cleanup කරන් පස්සේ ඒක වෙලාවකට හරියන්නේ නැහැ. ඒක disk cleanup එක කරගන්නකොට මේ disk cleanup කියන එක මුලින්ම ඔබා ගන්න ඕන. මම මේකත් එක ටිප් එකක් මම තව ටිප් එකක් දෙන්න වීඩියෝ එකේදී. මෙතෙන්ට ආපස්ස අපි මේ clean up system files කියන එක දෙන්න ඕන. මේක දුන්නාන් පස්සේ අපිට මෙන්න මේ විදිහට එනවා. අතනදී එන්නේ නැති කොටසක් මෙතෙන්ද අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේක වලට පේනවා ඇති Windows upgraded log files කියලා. ඔන්න ඔතන අපිට බලා ගන්න පුළුවන් අරන all Windows එක ගොඩක් තියෙනවා GB 20ක් විතර වගේ තියෙනවා 25ක් 30ක් විතර කිට්ටු වෙන්නේ. ඉතින් ඒ ටික අපිට මෙන්න මෙතනින් සරලවම ටික් කරලා delete කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් ඒකත් එක ටිප් එකක් තමයි ඔයාලට දෙන මේ වීඩියෝ එකේදී. ඊළඟ ක්‍රමයේ විදිහට කරන්න තියෙන්නේ ආයෙත් properties ම ගිහිල්ලා මෙන්න මේ tools කියලා වලට පේනවා දෙවෙනි එක. ඒකේ වෙන මේ optimize කියන එක තියෙනවා. optimize and disk defragmentation කියන එක තමයි මේ tool එකේ අපිට කරගන්න පුළුවන්. ඉතින් මේ optimize කියලා තමයි Windows 10 වල නම් තියෙන්නේ. optimize කියන එකට ගිහිල්ලා ඒකේ අපේ මෙතන බලා ගන්න පුළුවන් media type එක කියන එක. ඒ කියන්නේ මෙතන අපි hard disk එකක්ද තියෙන්නේ, solid state drive එකක්ද, ඒ කියන්නේ SSD එකක්ද තියෙන්නේ කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි මෙන්න මේ hard disk තියෙනවට තමයි මේ ගොඩක්ම වැදගත් වෙන්නේ. ඉතින් hard disk එකක් ඔයාලගේ තියෙනවා නම් Windows එකේ install කරලා තියෙනවා. ඉතින් ඒකෙදි මුලින්ම අපි කරන්න ඕන මෙන්න මේ analyze කියන එක click කරන්න ඕන. ඉතින් ඒක ටග් ගාලා වෙනවා. ගොක් කියවගේ නම් මෙන්න මෙතන අපි analyze කියන එක ඔබපු ගාම මෙන්න මේ විදිහට ටග් ගාලා analyze වෙනවා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට optimize කියලා දෙනවා දෙවෙනියට අපි කරගන්න ඕනේ optimize කියන එක කරගන්නවා. ඉතින් ඕක වෙන්න ටිකක් වෙලා යනවා. සාමාන්‍යයෙන් Windows දාලා තියෙන අපේ C drive එක නම් මගේ දැන් මේ SSD එකක් තියෙන නිසා මම ඒක කරන්න යන්නේ නැහැ. ඒක තේරුම් නැති හින්දා D එකේ තියෙන ටික මම මෙන්න මේ විදිහට optimize කියන එක දුන්නා පස්සේ මෙන්න මෙතන අපිට stop කියලා බලා ගන්න පුළුවන්. මේක ටික ටික count වෙවි ඉස්සරහට යනවා.
ඉතින් මේක ඔය විදිහට ඉස්සරහට ගිහිල්ලා ඉවරනම් පස්සේ මෙතන අපිට ආයපෝ ඇනලයිස් ඔප්ටිමයිස් කරලා බලා ගන්න පුළුවන්. ඉතින් මේක කරගත්තාම වලට ඇත්තට වෙනසක් දැනෙයි. ඒ කියන්නේ PC එකේ hard disk එකේ ගොඩාක් තැන් වල තියෙන දේවල් data store වෙනකොට ඒ store වෙන්නේ එක තැන්වල. ඉතින් ඔය store වෙන data ටික හරි විදිහට මෙයා ඇනලයිස් කරලා ගානට තැන් ඒවා බලලා එක පිළිවෙලකට ඔප්ටිමයිස් කරලා ගානට පිළිවෙලට හදා ගන්න. ඒක තමයි මේකෙදි වෙන්නේ සරලව කිව්වොත් එහෙම. ඊට පස්සේ ඔයගේ තියෙන හැම drive එකක්ම මේ විදිහට ඇනලයිස් කරලා ඔප්ටිමයිස් දෙන්න. ඉතින් මේක ඇනලයිස් කරා මුලින් ඊට පස්සේ ඔප්ටිමයිස් කරා කියලා එහෙම ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද අපි ඔප්ටිමයිස් ලැබුවත් ඇනලයිස් වෙලා තමයි ඔප්ටිමයිස් වෙන්නේ. තව ප්‍රධානම දෙයක් තියෙනවා ඔයලාගේ PC එක ඔන් වෙන්න ටිකක් වෙලා යනවා. ඉතින් ඒක ටිකක් ලොකු කාරණයක් හැමෝටම. ඉතින් ඒක කොහොමද අපි චුට්ටක් වේගය අඩු කරගන්න කියලා බලමු. මේ එක ටිප් එකක් මේක දෙන. ඒකට අපි කරගන්න ඕන මෙන්න මේ විදිහට ඩෙස්ක්ටොප් එකේ හරිවා කොහේ හරි ඉඳලා මෙන්න මේ ටිකට ටාස්ක් බාර් එක තියෙනවා. ටාස්ක් බාර් එක රයිට් ක්ලික් කරලා ටාස්ක් මැනේජර් කෙනෙක් ගන්නවා. ටාස්ක් මැනේජර් එක ගත්තන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ටැබ් කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මේ ස්ටාර්ට් අප් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඒක අපි ක්ලික් කරගත්තාම පස්සේ අපිට බලා ගන්න පුළුවන් PC එක ඔන් වෙනකොට මොනවද ඔන් වෙන software කියලා. ඉතින් මුලින්ම බලා ගන්න පුළුවන් මම දැන් මේ දාලා තියෙන මේ software එක. ඉතින් ඒකත් PC එක ඔන් වෙද්දි ඔන් වෙන්න තමයි හැදිලා තියෙන්නේ. ඉතින් ඒවා අපි තියෙන්නේ සාමාන්‍යයෙන් මෙන්න මේ enable කියලා තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට තියෙන්නේ. ඉතින් ඒක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ නේ. ඉතින් ඒ වගේ දේවල් අපිට පුළුවන් මේ විදිහට select කරලා මේ යට තියෙන disable කියන එක click කරගන්න. ඉතින් දැන් මම මෙතන දාලා දෙනවා හෙලකුරු කියන app එක. ඉතින් ඒකත් මට හැම වෙලේම ඔන් වෙන්න ඕනේ නැහැ. ඉතින් ඔක ඔන් වෙද්දි පායනවා. ඉතින් අනික ඒක චුටි වෙලාවකුත් ගන්නවා. ඉතින් මම මේකත් මේ විදිහට disable කරලා තියෙනවා. මෙතන තියෙන Realtek audio drivers එක. ඉතින් ඒක enable තියලා තියෙනවා. ඊට පස්සේ මම දාලා තියෙන virus guard එක සහ Windows security එක. ඉතින් ඒ තුන මම තියලා තියෙනවා. ඉතින් මේකට අමතරව ඔයලාගේ OneDrive වගේ දේවලුත් ගොඩක් මෙතන තියෙනවා. තව වෙලා ගොඩක් software install කරලා තියෙනවා. ඒවත් මෙතන තියෙනවා. ඉතින් ඒ වගේ අනවශ්‍ය සහ අවශ්‍ය පොඩ්ඩක් ඔයලා බලලා disable කරගන්න. එතකොට ඔයාලා ඇත්තම වෙනසක් දැරෙයි PC එක ඔන් වෙනකොට වෙනදට වඩා. මේකේ තියෙන ප්‍රධානම ටිප් එක විදිහට මම ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මම මේකේදී ඔයාලට tool app පෙන්නනවා. ඔයාලගේ PC එකේ වැඩියෙන්ම ඔයා මොනවද ස්ටෝර් කරලා තියෙන්නේ කියලා ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. ඉතින් දැන් මේ ඔයාලට පේන්නේ මගේ F කියන partition එක ඇතුලේ data store වෙලා තියෙන විදිහ. ඉතින් මේ ක්‍රමයෙන් ඔයාලට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් මොකද්ද කොයි folder එකේද වැඩියෙන්ම data තියෙන්නේ මොන folder එකේද වැඩියෙන්ම storage එක අරගෙන තියෙන්නේ කියලා. ඉතින් ඒ විදිහටත් බලලා ඔයාලට delete කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මේකේ ඔයාලට පේන එක ක්ලික් කරගෙන අතුලට ගියොත් එහෙම මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. දැන් මම මේක ඇතුළට යන්නේ නැහැ හැම එකේම. දැන් මේ other කියන folder වලට පේනවා නිකන් අලු පාටින් වගේ තියෙනවා. ඉතින් ඒක මම චුට්ටක් කොහොම mouse එක ගෙනිච්චා මේකේ films, computer hardware course එකේ වම් videos, educations, YouTube එකට දාලා දේවල්. ඉතින් ඒ වගේ දේවල් ටිකක් තියෙනවා කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒකේ GB 14යි, education වල 3.9ට ඒ වගේ අපිට GB ප්‍රමාණය බලා ගන්න පුළුවන්. ලොකුම ප්‍රශ්නයක් හැමෝටම වෙලා තියෙන. ඒ කියන්නේ මොනවයින්ද PC එකේ ඉඩ අරගෙන තියෙන කියලා මේකෙන් ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. ඉතින් මේ software එක දාගන්න විදිය සහ ඒකෙන් වැඩ කරන විදිය ගැන මම එදා පොඩි වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් ඒක බැලුවොත් වෙලට මීට වඩා සවිස්තරාත්මකව ඒකේ මම කියලා දෙනවා. ඉතින් ඒක බලන්න ගිහලා ඉතින් ඒක බැලුවොත් වෙලට මේකත් දැනගෙන ලේසියෙන්ම තවත් ඉඩෙහිම් පිරලා තිනවනම් ඒවා ටික ක්ලීන් කරගන්නත් පුළුවන්. ඉතින් මේක ගැන වැඩි කතා කරන්න යන්නේ නැහැ. මොකද තවත් වීඩියෝ එක දිග වෙන හින්දා. ඉතින් මම හිතනවා මේ ස්ටෙප් ටික හරියට කරගෙන ගියොත් එහෙම ඔයාලට PC එක දැන් තියෙන මට්ටමට වඩා සාමාන්‍යයෙන් 130ක විතර වගේ ස්පීඩ් එකක් හදා ගන්න පුළුවන්. ඒතර ඔන් වෙන ටයිම් එකත් හදා ගන්න පුළුවන්. ඉඩ හදා ගන්නත් පුළුවන්. එහෙනම් මේ වගේම ටියුටෝරියල්ස් වලට දිගටම බලන්න ඕන නම් channel එක යට තියෙන බටන් එක බලලා subscribe කරන්න. ඉතින් මේකෙන් ඔයා මොකක් හරි දෙයක් PC එකට වුණා නම් ඒක අනිවාර්යයෙන් යටින් කමෙන්ට් එකක් දාන්න. මොකක් හරි ස්පීඩ් උනාද නැද්ද? මොකක් හරි ඩැමේජ් එකක් වුණාද? ඒක ඔක්කොම යටින් දාන්න. යට කමෙන්ට් තියෙනවා. subscribe කරලා ඉස්සරහට තියෙන මේ වගේම වීඩියෝස් දිගටම ගේනවා. game play videos එකත් එනවා දිගටම. එහෙනම් අද සමු ගන්නවා මම නිපුණ දිල්ෂා.